हरि भवन मम ज्योतिषवेदी जनक पतिरन विश्वपंचल यूट्यूब नालिकावतुलिंग अद मा बलापुरत्वेन्ने 2023 जनवरी मास 23 सिट 2023 फेब्रुवरी मास 16 दक्वा मे ग्रहलोव सुकुमालियवन्नावु शुक्रु ग्रहय मे शनसुरुटाय कुंभ राशि गतवीम संबंधव ओबव धनवत् क्रीम सदहाय राशिचक्रे पलवीन राशियवन्ने मेषराशिया मेषराशिया अति कुजटय कुजटय मेषराशि देवनी भावन धनस्थने सा अत्यन भावन विवाहकस्थने अधिपति ग्रहया शिखुर ग्रहयाय एबेविन शिखुर विवाहेट योगकारक ग्रहयादेनवा 2023 जनवरी 22 सिट 2023 फेब्रुवरी 16 दक्वा काले तुल मे लौकिक इष्ट ग्रहय आवन शुक्र ग्रहय शनसुरुट आया कुंभ राशि इकोलोस्वनी भावे गमन करनातर कुजगे दिनकते शुक्र गमन करण मेम काले तुल शनसुरुद इकोलोस्वनी भावे जय योगेन गमन करना अत एबविन चर राशिया मेष राशि इकोलोस्वनी भावे बाधक स्थाने अकोनातर बाधक स्थाने महाबाधक ग्रहयावेमिन शनसुरु इकुलहे गमन किरीमतुल यम्यम अशुभता एतिवीमे प्रवणतावे मेष लग्नहिमि आयट पवतिन नमुत मे शिगुरुगे प्रवेशयक् समगम इम तत्यान् समनेवि यम किसि शक्तियक् धैर्यक् मेष लग्नहिमि आयट लभीमे वासनाव एतिवेन अतर मेषलग्न आयट एकोलोस्वनी भावे मे शुक्र शनि संयोगे निशा तमंगे कर्णकेन कटयतु आदाय मार्ग वेडदीवनुकरवा गणीमठ मेन्म अलुतिन व्यापार आरंभ किरीमठत नव आदाय मार्ग उत्पादने करवा गणीमठत हेकियावसा चित्तशक्ति आत्मशक्ति आत्मधैर्य अतिवन कालयात निर्माण आयत इसेम एकोलोस्वनी भावे दिवेन्नवन्ने दुलोस्वनी भावे ये दुलोस्वनी भावे उभगे भाग्यस्थानाधिपति गुरु इता बलवत् स्वशेत्रव गमन किरीमतुल नव आदाय मार्ग लभागनीमट मेन्म विदेशगतव करण गणुदेनु सदहाद वडा योग्य वन अतर मेषलग्नहिमि ओबट विदेशगतवीमे बलापुरत्वक् पवति अयत् नं एम कटयतु सार्थक करवा गणीमे हेकियावद मेम काले तुल एतिवेनवा एत एबेविन ओबट यापत यान वाहन मिलदी गनीमे हेकियाव सुवपहासुव लबा गनीमे हेकियाव मेन्म विवाह अपेक्षाविन सिटिन मेष लग्नहिमि अयट विवाह अपेक्षा सार्थक कर गनीमे हेकियावद मेतुलिन एतिवेनवा एत उपतेदी शिखुरु दुर्लभ हो नीचव सिटियायट तमंगे अभिलाषा निष्ठसिद्धकरवागनीमट बाधा अवैरता अतिवे कुज देवनी भावे सिटीम राहु सतुरुव लग्नगतव सिटीम निशा अशुभत्वे मेन्म मुरंडु भावे अंद तनि तीन्दु तीर्ण गनीम निशा पाडुसिदुयीम मम्मुलावीम मोल्ट लक्वीमद इलायत कुडुंबस्थाने कुज गमन करन हेन विवाहेन पशु जीविते दर्वन कलत्रया संबंधव प्रण अतिवीम दुरस्त भावे अतिवीमट हेतु एट हेतुन्ने शिखुरुगें हतरे कुजगमन किरीमत कुजगमन करान्ने शिखुरुटायत वृषभ राशि वीमत एट बलपान एत एबविन ओब कलयुत्ते बुद्धिमत्व इताम ज्ञानान्वित इवसीमें कटयतु किरीम सा ओबगे उत्पत्ति गहगोचरे निवरदि आकार परीक्षाकर बला दोष पवती नं ये दोष समने करवागन ओबगे आत्मकारक गाया मेन्म योगकारक गायाद बलवत्करगिन नववर्षे नव मुहुनुवरकिं तमंगे कटयतु सार्थको करगिन याम भव ओबट दन्वा सिटी है कि एबविन ओबट मे लेबुआउ नववर्ष जयन जय वेवाय माँ प्रार्थना करनो वृषभ लग्न हिमी ओबगे 2023 जनवरी 22 सिट 2023 फेब्रुवरी 16 दक्वा लग्नाधिपति शिखुर धाविनी भावे गमन करना अतर शिखुर
දහවෙනි භාවයේ කුම්භ රාශිගතව ප්‍රබල සෙනසුරු සමග සංයෝග වී කුජගේ දිනතරකතේ ගමන් කරන මෙම කාලය තුල සිකුරු දහවෙනි භාවයේ ගමන් කිරීම වෘෂභ ලග්න හිමි ඔබට සුභවාදී වන අතර ඔබගේ සෙනසුරුද ඉතා බලවත්ව ගමන් කිරීමත් සිකුරු එම රාශියේ ගමන් කිරීමත් තුල ලෞකික ශක්තිය ලෞකික සිතුම් පැතුම් උද්දීපනය වී තමන්ගේ අභිලාෂයන් ඉෂ්ට සිද්ධ කරවා ගැනීමට කරන කියන ව්‍යාපාර කටයුතු මෙන්ම තමන්ගේ ජීවන වෘත්තියන් උසස් තත්වයෙන් කරක් පවත්වාගෙන යාමට හැකියාව මෙම තුල පවතින අතර වෙහෙස මානසිකී තරමක් ධෛර්ය සම්පන්නව උමනාවෙන් උපේක්ෂාවෙන් කටයුතු කරන වෘෂභ ලග්න හිමි ඔබට මෙම කාලය තුල ඔබගේ ජීවිතයේ යම් යම් බාධා අවිරතා මැඩගෙන ඔබගේ සාර්ථකත්වයක් ලබා ගැනීමේ හැකියාව පවතින කාලයක් නිර්මාණය වෙනවා ඇත. එසේම සනි සසයෝගයෙන් ගමන් කිරීමත් තුල සාධාරණ සර්ව සාධාරණ රැකී රක්ෂා කටයුතු වලින් යහපත් ආදායම් මාර්ග වලින් ඔබගේ ධන මාර්ග ශක්තිමත් කර ගැනීමේ හැකියාව ඔබට පවතින කාලයක් වන අතර අපේක්ෂා ඉටු කරවා ගැනීමේ හැකියාව මෙන්ම තමන්ගේ ජීවිතයේ සුභවාදී පැති වන් කර ගැනීමේ හැකියාව පවතිනවා ඇත. ඔබගේ ගුරු ග්‍රහයා 11 වෙනි භාවයේ ගමන් කිරීමත් තුල ආදායම් මාර්ග ඉතා සාධාරණ ආකාරයෙන් වැඩි දියුණු කරවා ගැනීමට හැකියාව ශක්තිය වෘෂභ ලග්න හිමි ඔබට මෙම සිකුරුගේ සහ මේ ගුරුගේ ග්‍රහ ගෝචර අනුව ඇතිවෙන සුභ පිහිටීම් වන අතර උපතේදී සිකුරු නීචව සතුරුව දුර්වලව සිටි අයෙක් නම් සෙනසුරු දුර්වලව සිටි අයෙක් නම් මෙහි සුභතාවයන් අඩාල වනවා ඇත. එසේම බාධා අවිරතාද ඇති වෙනවා ඇත. ඔබගේ කුජ ලග්නයේ තවදුරටත් ගමන් කරන එයින් ප්‍රකෝපකාරී අදහස් හා රාගික සිතුවිලි වර්ධනය වන එයින් ඒවා පාලනය කරගෙන ඔබ යහපත් ආකාරයෙන් යථාර්ථවාදීව සත්‍ය අවබෝධයෙන් කටයුතු කළොත් ඔබට මෙම කාලයේ උසස් ප්‍රතිඵල ගැනීමේ හැකියාව ඇතිවන සුභ කාලයක් උදා කර ගැනීමට හැකියාව ඇති වෙයි. දහවෙනි භාවයේ යනු අභිමාන ස්ථානය කර්මස්ථානය වන නම් වලින් හඳුන්වන අතර එහි සෙනසුරු සෝත්‍රේත්ව ගමන් කිරීමත් සිකුරු මිතුරුව ගමන් කිරීමත් තුළ අභිමානය ඔබගේ තත්ත්වය ආරක්ෂා කරගෙන දියුණුවක් අභිවෘද්ධියක් සලසා ගැනීමට සිකුරු බලවත් අයට මෙන්ම සෙනසුරු බලවත් අයටද හැකියාව පවතින හේයින් මෙම ග්‍රහ ගෝචරය ඔබට ඔබගේ ජීවිතයට ඔබගේ අනාගතයට හොඳ අත්විවරමක් සකසා ගැනීමට හැකි කාලයක් වන බැවින් ඔබ සැලසුම් සහගතව කටයුතු කර බුද්ධිමත්ව හරිදේ පමනක් කර ඔබගේ ජීවිතය සාර්ථක කරගන්නා මෙන් වෘෂභ ලග්න හිමි ඔබට දන්වා සිටිනවා. මිතුන ලග්න හිමි ඔබගේ යෝගකාරක ග්‍රහයා වෙන්නේ සිකුරු ග්‍රහයා. මේ සිකුරු ග්‍රහයා පුණ්‍යස්ථානගතව 2023 ජනවාරි 22 සිට 2023 පෙබරවාරි 16 දක්වා මිත්‍රශීලීව සෙනසුරුට අයත් කුම්භ රාශියේ ගමන් කරන අතර සෙනසුරුද පුණ්‍යස්ථානගතව ගමන් කිරීම තුළ ඔබගේ මෙතෙක් පැවති බාධා අවහිරතා ඉවත් වී චිත්ත පීඩා රෝග පීඩා කායික පීඩා මානසික පීඩා ඉවත් වී නව ආකාරයෙන් කටයුතු කිරීමට සතුටින් සමාදානයෙන් ලෞකික ශක්තිය වැඩි දියුණු කරගෙන කටයුතු කිරීමේ හැකියාව වාසනාවන්ත මිතුන ලග්න හිමි ඔබට ඇති වෙන අතර ආත්ම ධෛර්යය ආත්ම ශක්තිය මෙන්ම සැලසුම්ගත ඥානය ඔබට මෙම කාලේ මෙම සිකුරුගේ සහ සෙනසුරුගේ පිහිටීම් මත ඇති වෙන අතර ඔබ ඉදිරි අනාගතය දෙස බලා කටයුතු කිරීමට අනන්ත විශ්වයේ ශක්ති ආශිර්වාද ලැබෙන කාලයක් නිර්මාණය වී ඇති බව ඔබට දන්වා සිටිය හැකිය. එසේම පුණ්‍යස්ථානගතව මෙම සෙනසුරුද ගමන් කිරීම තුළ ධාර්මික සිතුවිලි සහ ලෝකෝත්තර ඥානය ඔබට පිට ඇති වෙන අතර පුණ්‍ය සිතුවිලි වර්ධනය වීම තුළ ආගම දහමට ලැබිව ආගමික ශක්තිය වැඩි දියුණු කරගෙන
කටයුතු කිරීමේ හැකියාව මිතුන ලග්න හිමි ඔබට ඇති වෙන හේයින් ඔබ සාර්ථකත්වයක් ලබා ගැනීමට හොඳ ප්‍රඥාවන්තව කටයුතු කර දෛනික ජීවිතය සාර්ථක කර ගන්නා මෙන් ඔබට ධන්වා සිටින අතර හතාධිපතියා වන ප්‍රබල ගුරුද ධාවිනි භාවයේ ගමන් කිරීම තුර හොඳ කළමනාකාරීත්වයකින් කටයුතු කිරීමටත් හොඳ සිතුවිලි ජනිත කර ගැනීමටත් හැකියාව ලැබෙන බැවින් ඔබගේ දියුණුවට මෙම ග්‍රහ ගෝචරය සුභවාදී වන බව මිතුන ලග්න හිමි ඔබට ධන්වා සිටින අතර උපදේදී ශිකුරු මෙන්ම සෙනසුරුද ගුරුද සිටි තත්ත්වයන් පරීක්ෂා කර බලා දෝෂ තියෙනවා නම් ඒ වාට අවශ්‍ය ප්‍රතිකර්ම කරගෙන ඉදිරියට ගමන් කිරීම වඩාත් යෝග්‍ය වන බව මිතුන ලග්න හිමි ඔබට ධන්වා සිටිනවා ඔබට ජයෙන් ජය වේවා කටක ලග්න හිමි ඔබගේ ලග්නාධිපති සඳුවන අතර යෝගකාරක ග්‍රහයා කුජය සිකුරු ඔබගේ හතර සහ 11 වෙනි භාවයේ අධිපති ග්‍රහයා වන අතර මෙම සිකුරු 2023 ජනවාරි මාස 22 සිට 2023 2016 දක්වා 8 වෙනි භාවයේ ගමන් කිරීම ඔබට තරමක් සුභවාදීත්වය අඩු පිහිටීමක් වෙනවා සෙනසුරුදම අෂ්ට ඒරාෂ්ටකයක් උදා කරමින් 8 වෙනි භාවයේ ගමන් කරන අතර සිකුරුද එහි පැමිණීම තුල යම් යම් බාධා අවහිරතා ඇතිවීම වඩාත් ත්‍රිවු කරන පිහිටීමක් වනවා එබැවින් මේ ගැන අවධානය යොමු කර ඔබ බුද්ධිමත්ව කටයුතු කළහොත් ඔබට සාර්ථකත්වයක් ලබා ගැනීමේ හැකියාව පවතිනවා ඇත සෙනසුරු කියන්නේ මහා බිල්ලෙක් ලෙස සිටුවත් ඔබ උපදේ දී සෙනසුරු බලවත්ව සිටියෙක් නම් ඔබට සංසාරික මේ ජීවිතයේ යම් යම් ජීවිතාවබෝධයන් ලබා දී මේ මනුෂ්‍ය ජීවිතයෙන් එතර කර ගැනීමට ඊළඟ භවයේ සුගතිගාමී කර ගැනීමට ඔබට ඥානය බුද්ධිය ලබා දීම සෙනසුරු විසින් මේ වසර දෙක අමාරු තුර සිදු කරනවා ඇත එබැවින් සෙනසුරුගේ මේ තත්ත්වයන් අවබෝධ කරගෙන සිකුරුගේ ලෞකිකත්වයත් අවබෝධ කරගෙන මේ සම්පින්ඩණය වෙන්නා වූ මේ සිකුරු සහ සෙනසුරුගේ ග්‍රහගෝචරය අවබෝධ කරගෙන ඔබ ආගම දහම තුල හොඳ ප්‍රවේශයක් ලබා ගැනීමට ඔබට වටිනා කාලයක් නිර්මාණය කර දී ඇති බව දන්වා සිටින අතර සෙම් රෝග පීඩා චිත්ත පීඩා සහ නොයෙක් අවුල් විවුල් ඇතිවීම සෙනසුරු උපතේදී දුර්වලයට සිදු වෙන අතර සෙනසුරු උපතේදී බලවත් සිටි අයට තමන්ගේ කලත්‍රයාගේ පාර්ශවයෙන් ඉඩකඩම් දීපොල ලැබීම් මිය ගිය අයගේ වස්තු ලැබීම් වලටද හේතු වෙන කාලයක් වන එයින් බුද්ධිමත්ව මේ ගැන අවධානය යොමු කර එක රාශියකට පමණක් එක කොටුවකට පමණක් සීමා නොවි සමත් ග්‍රහ ගෝචරයේම බලා ඔබගේ තීන්දුව තීරණය ගන්නා ලෙස කටක ලග්න හිමි ඔබට ධන්වා සිටින අතර ඔබට දුරගමන් බිමන් යාම් සහ වන්දනාමාන කටයුතු වලට යොමු වීමට වඩාත් අවස්ථාව ලැබෙන කාලයක් ඉදිරියේදී නිර්මාණය වෙන අතර මේ සෙනසුරු අටේ ගමන් කිරීම ඔබට තරමක් හොඳ මදි බව දන්වා සිටින අතර හේතු ග්‍රහයාද ඔබගේ හතරවෙනි භාවයේ ගමන් කරන අතර හේතුගෙන් පයේ සිකුරු ගමන් කිරීමත් අසුභවාදී වෙයි එබැවින් පපු ආශ්‍රිත රෝග පීඩා මෙන්ම හදිසි පපුවේ වේදනා ඇතිවීම සහ සෙම් රෝග පීඩාද සිකුරු දුර්වල අයට කේතු දශාගත කරන අයට ඇතිවීමේ ප්‍රවණතාවය පවතී. එබැවින් ඔබ කල යුත්තේ ඔබගේ උප්පත්ති ග්‍රහ ගෝචරය නියම ආකාරයෙන් පරීක්ෂා කර බලා දෝෂ තියෙනවා නම් ඒවාට ප්‍රතිකර්ම කරගෙන සෙනසුරු දෝෂ නිවාරණ පූජා පවත්වා ධාර්මික ආකාරයෙන් හොඳ ප්‍රවේශයක් ලබා ගැනීම බව කටක ලග්න හිමි ඔබට ධන්වා සිටිමි. සිංහ ලග්න හිමි ඔබගේ ලග්නාධිපති රවි වන අතර යෝගකාරක ග්‍රහයා වන්නේ කුජය 2023 ජනවාරි 22 සිට 2023 පෙබරවාරි 16 දක්වා ග්‍රහලෝක සුකුමාලිය වන විරුදාවලියලත් සිකුරු ග්‍රහයා ඔබගේ හත්වෙනි භාවයේ පිවිස
මිත්‍රශීලීව කුජගේ දෙනට නැගතේ ගමන් කරන අතර සෙනසුරු ග්‍රහයාද හත්වෙනි භාවයේ ඊතා බලවත්ව සසමහා පුරුෂ යෝගයේ සහිතව මූල ත්‍රිකෝණව ගමන් කරනවා ඇත මෙම සිකුරුගේ සහ සෙනසුරුගේ ග්‍රහ සංයෝගයේ නිසා ඔබට කරන කියන ව්‍යාපාර කටයුතු මෙන්ම ඔබ කරන්නා වූ හවුල් ව්‍යාපාර සහ විදේශගතව කරන්නා වූ රැකී රක්ෂා කටයුතු මෙන්ම විදේශගතව කරන්නා වූ ආයෝජන වැඩි දියුණු කරවා ගැනීමටත් තම සේවක සේවිකාවන්ගෙන් සහ තමන්ගේ අනුත්පාත්‍රිකයන්ගෙන් උදව් ලබාගෙන කටයුතු කිරීමේ හැකියාවත් ඇති වෙන අතර ඔබගේ ජනප්‍රියභාවය ඇතිවීම සහ ඔබගේ අභිමානය ඔබගේ පෞරුෂත්වයේ වැඩි දියුණු කරවා ගැනීමට මේ සිකුරුගේ ග්‍රහගෝචරයේද ඔබට ඉවහල් වන අතර ඔබගේ යෝගකාරකයාවන්නා වූ කුජ ප්‍රබලව සිකුරුට අයත් උරුසබ රාශිගතව දහවෙනි භාවයේ ගමන් කරන හේයින් ඔබ ආත්ම ශක්තිය ධෛර්යය සහ අභියෝග හමා යාමේ හැකියාව මෙම කාලය තුල ඇති වෙනවා ඇත එබැවින් ඔබ කරන්නා වූ අරමුණු ඔබ කරන්නා වූ ව්‍යාපාර ඔබ කරන්නා වූ කාර්යයන් සාර්ථක කර ගැනීමට ආත්ම ශක්තියේ ධෛර්යය ඔබ තුල નિરાයාසයෙන් ලැබෙන අතර චිත්ත සත්‍යයේද වර්ධනය වීම තුල ඔබට සතුට සහයෝගය සහ සහජීවනයේ කටයුතු කර දියුණු අභිවෘද්ධිය සලසා ගැනීමට මෙම ග්‍රහ ගෝචරය වඩාත් යෝග්‍ය වන බව දන්වා සිටින අතර උපතේදී ශනි බලවත් සිටි අයට මෙන්ම සිකුරු බලවත් සිටි අයටද මෙම ග්‍රහ පීඨීම ඉතා සුභවාදී වෙයි නමුත් උපතේදී ශනි සිකුරු දුර්වල සිටියේ නම් එහි ප්‍රතිඵල නිසි ආකාරයෙන් ලබා ගැනීමට හැකියාව පවතින්නේ නැත එබැවින් ඔබ කල යුත්තේ ඔබගේ ජම්ම පත්‍රයෙන් නිසි ආකාරයෙන් පරීක්ෂා කර බලා ඔබගේ චන්ද්‍ර කේන්ද්‍රයේද භාව කේන්ද්‍රයේද නියම ආකාරයෙන් සකසා බලා ඒ ග්‍රහයන්ගේ නියම පිහිටීම් ගැන අධ්‍යයනය කර ඔබට තිබෙනා වූ බාධා අවහිරතා අඳුනාගෙන ඒ බාධා අවහිරතා මැඩ පවත්වා ගැනීමට අවශ්‍ය කටයුතු කර ඔබගේ लग्नाधिपति रवि बलवत्म ईश्वर देवियांटद पुद पूजा पवत्ता कतरंगम देवी हाम दुर्वान प्रधान महादेव मंडल पूजा पवत्ता अबगे शक्ति लौकिक शक्ति वेडिदून करवागेन जीवित सार्थको मुहन दुनुत मे दिदा विशी तुने वर्षे ओबट जयग्राही आरंभ्य क्लबागेन हुंद सार्थकत्य क्लबागेनी मेट हेकिया पवती नभवत शक्ति धैर्य वर्धने करवागेन කටයුතු කිරීමේ හැකියාව පවතින බවත් සිංහ ලග්න හිමි ඔබට දන්වා සිටිනවා. එබැවින් ඔබ කල යුත්තේ ඔබගේ මේ ග්‍රහ ගෝචරයන් නිවැරදිව පරීක්ෂා කර බලා දෝෂ ඇතනම් ඒවා සමනය වීමට අවශ්‍ය ග්‍රහ ශාන්ති සත් ශාන්ති කර ප්‍රඥාවන්ත ලෙස දුරදිග බලා කටයුතු කර සාර්ථකත්වය ළඟා කර ගැනීම බව ඔබට දන්වා සිටින අතර මේ සිංහ ලග්න හිමිය අයට මෙම ගාගෝචරයේ මධ්‍යම ප්‍රතිඵලදායක බව දන්වා සිටිනවා. කන්‍යා ලග්නය කන්‍යා ලග්නයේ හිමි ඔබගේ යෝගකාරක ග්‍රහයා සිකුරු වන අතර සිකුරු ඔබගේ 6වෙනි භාවයේ එවත් සතුරු ස්ථානයේ රෝග ස්ථානයේ නමින් හඳුන්වන 6වෙනි භාවයේ 2023 පළවෙනි මාසයේ 22 සිට 2023 දෙවෙනි මාසයේ 16 දක්වා ගමන් කරන අතර සෙනසුරුෙහි සතුරු නාශක බලයෙන් ගමන් කරනවා ඇත එසේම ඔබ කන්‍යා ලග්න හිමි ඔබගේ ගුරු මෙම කාලය තුල ඉතා බලවත් 7වෙනි භාවයේ ගමන් කරන අතර ලග්නාධිපති බුදද 4වෙනි භාවයේ ගමන් කරන හේයින් ඔබකට මෙම ග්‍රහගෝචරය අන්‍ය ග්‍රහයන්ගේද සහයෝගයේ සහිතව සුභවාදීත්වය ඇති කරවා ගැනීමේ හැකියාව පවතින අතර සෙනසුරු උපතේදී බලවත්ව සිටියේ නම් සිකුරු උපතේදී බලවත්ව සිටියේ නම් මෙම ග්‍රහගෝචරයෙන් ඔබ බලාපොරොත්තු වෙන්නා වූ අපේක්ෂා ඉෂ්ට සිද්ධ කරවා ගැනීමට මෙන්ම සතුරු බලවේග දමනය කරගෙන තමන්ගේ අපේක්ෂා ඉෂ්ට සිද්ධ කරවා ගැනීමට සමාජයේ එන්නා වූ යම් යම් බාධා අවහිරතා මැඩගෙන තමන්ගේ අභිලාෂයන් ඉෂ්ට සිද්ධ කරවා ගැනීමට සුභවාදී පිහිටීමක් වෙනවා. නමුත් සිකුරු දුර්වලව සිටියායට සෙනසුරු දුර්වලව සිටියායට
තවදුරටත් සතුරු පීඩා මෙන්ම නොඑක් චිත්ත පීඩාද බාධා අවිරතාද ඇතිවීම තුල යම් කිසි කඩාවැටීමක් ඇතිවීමේ අවදානම පවතිනවා. සිකුරු සාමාන්‍යයෙන් 6 වෙනි භාවයට තරමක් හොඳමදිය. සිකුරු නිවැජනය වෙන ලෞකිකත්වය මෙන්ම සතුට සහජීවනයේ අවම කිරීමට මෙම පිහිටීම බලපාන අතර ඔබට උපදේදී සිකුරු බලවත්ව සිටියෙක් නම් මේ තත්ත්වයෙන් මිදී සුභවාදිත්වයක් ඇති කරවා ගැනීමේ හැකියාව පවතිනවා. නමුත් ප්‍රබල ගුරු 7 වෙනි භාවයේ ගමන් කිරීම තුල සහජීවනයේ සහ අන්‍යයන්ගේ ආදරය කරුණාව දිනාගෙන ඔබට ඔබගේ අපේක්ෂා ඉෂ්ට සිද්ධ කරවා ගැනීමට හැකියාව පවතින බව දන්වා සිටින අතර රාහුගේ සහ කේතුගේ ග්‍රහ ගෝචරයන් එතරම්ම සුභවාදී නොමැති බව දන්වා සිටින හේයින් ඔබ කල යුත්තේ ඔබගේ ජම්ම කේන්ද්‍රයේ නියම ආකාරයෙන් පරීක්ෂා කර බලා මේ සිකුරුගේ දෝෂ පවතිනවා නම් සිකුරුගේ දුර්වලතා පවතිනවා නම් ඒවට අවශ්‍ය ප්‍රතික්‍රම කරගෙන සිකුරු බලවත් කර ගැනීම බවත් සිකුරුට අවශ්‍ය ප්‍රතික්‍රම වන ඔබ මුදු පාවිච්චි කිරීමට බලාපොරොත්තු වෙන්න නම් මෙනික් භාවිතා කිරීමට බලාපොරොත්තු වෙන්න නම් වයිට් සපායා වර්ගයේ මුදුවක් හෝ පෙන්ඩනයක් භාවිතා කිරීම හෝ ඩයිමන්ඩ් වර්ගයේ මුද්දක් භාවිතා කිරීම තුල යම්කිසි ආකර්ෂණ ශක්තියක් කිරණ ශක්තියක් චිත්ත ශක්තියක් වර්ධනය කරවා ගැනීමට හැකියාව පවතින අයත අධ්‍යාපනය ලැබන කන්‍යා ලග්න හිමි අයටත් යම් යම් බාධා ආවේරතා ඇතිවීම සහිත වන අතර අලසභාවය මෙන්ම උත්සාහයේ අඩුකම නිසා කටයුතු අතපසු වීම වලට ඉඩ පවතිනවා. එබැවින් මේ ගුරු බලවත් කරවාගෙන සහ බුදු බලවත් කරගෙන කන්‍යා ලග්න හිමි අධ්‍යාපනය ලැබන දරුවන් ඉදිරියේදී මුණ දීමට අපේක්ෂිත තරම් විභාග වලට හොඳ ධාරණ ශක්තිය වර්ධනය කරගෙන තැම්පත් මනසින් කටයුතු කළොත් සාර්ථකත්වයක් ලබා ගැනීමේ හැකියාව පවතිනවා. විවාහය සම්බන්ධව සුභවාදී වුණත් විවාහ වී පසු ජීවිතය ගත කරන අයට තරමක් පීඩාකාරී තත්ත්වයන් මෙන්ම තරහ යාම ආවේගශීලී තත්ත්වයන් නැතිවීම පවතිනවා. එබැවින් රාහු දසා කේතු දසා 22 වෙනි දීර්ඝානාධිපතියාගේ දසා ගත කරන කන්‍යා ලග්න හිමි අයට පීඩා සහිතයි. එසේම උපතේදී චන්ද්‍රයා සිටි තත්ත්වයේද පරීක්ෂා කර බලා ප්‍රතික්‍රම කිරීමට අවශ්‍ය නම් ඒවට අවශ්‍ය ප්‍රතික්‍රම කරගෙන සාර්ථක ආකාරයෙන් බුද්ධිමත්ව ජීවිතයට මුහුණ දෙන මෙන් කන්‍යා ලග්න හිමි ඔබට දන්වා සිටිමි. තුලා ලග්නය සිකුරුටයි තුලා ලග්නයෙන් උපත ලද ඔබගේ ලග්නාධිපති මෙන්ම අට අධිපති ග්‍රහයා වන්නේ සිකුරු ග්‍රහයාය. මෙම සිකුරු ග්‍රහයා 2023 ජනවාරි 22 සිට 2023 2016 දක්වා 5 වෙනි භාවයේ වන විද්‍යා ස්ථානයේ මිත්‍රශීලීව ගමන් කරන අතර ඔබගේ යෝගකාරකයා වන සෙනසුරුද එහි ගමන් කරන්නේ බලවත් ජය යෝගයෙන් වන හේයින් තුලා ලග්න හිමිය ඔබට මේ සිකුරුගේ සහ සනිගේ ග්‍රහ ගෝචරය සුභවාදී වෙනවා. එබැවින් ඔබට බාධා අවහිරතා ඇතිවද ඒවා මැදේ වුවද යම්කිසි සාර්ථකත්වයක් ලබා ගැනීමට මෙම සිකුරුගේ ග්‍රහ ගෝචරය වඩා දිවහල් වෙන අතර ශ්‍රියාව වැඩිම අන්‍යයන්ට ප්‍රියවීම ඔබගේ මෙතෙක් පැවති යම් යම් බාධා අවහිරතා පහවි ඔබගේ අභිමතාත්‍යයන් ඉෂ්ට සිද්ධ කරවා ගැනීමට මාර්ග විවර වීම මේ තුලින් ඇතිවන අතර බාධා අවහිරතා මැදේ වුවද තුලා ලග්න හිමි ඔබට සාර්ථකත්වයක් ලබා ගැනීමේ හැකියාව පවතිනවා ඇත. එබැවින් ඔබ කල යුත්තේ බුද්ධිමත්ව හොඳ ආයෝජනයන් කිරීම සහ ඔබගේ ඥානය බුද්ධිය වර්ධනය කරවා දුරදක්නා නුවණින් ඔබට බුද්ධිමත් අයගේ සහයෝගයද ලබාගෙන ඔබ කරන්නට බලාපොරොත්තු වෙන්නා වූ ඔබගේ අපේක්ෂා ඉෂ්ට සිද්ධ කරවා ගැනීමට සැලසුම් සහගතව කටයුතු කළහොත් දියුණුවක් අභිවෘද්ධියක් සලසා ගැනීමට හැකියාව පවතිනවා. නමුත් ඉක්මන් ප්‍රකෝපකාරී කටයුතුින් මිදී කටයුතු කිරීමට වග බලා ගන්න. තව දුරටත් කුජ 8 වෙනි භාවයේ ගමන් කිරීම රාහු 7 ගමන් කිරීම තුළ නොයෙක් ව්‍යසන ඇතිවීමේ ප්‍රවණතාවයේ පවතින හේයින්ද ඔබට ප්‍රධාන බාධක ග්‍රහයා වන ගුරු
रोगस्थानगत गमन किरीम तुलद उबट यम यम रोगपीडा चित्तपीडा अवैरता हदिसि करदर विपत् अतिवीमे अवदानम पवति नहिं किसीम कटयुत्तकदी इक्मन तींदु तीर्न नोगेन बुद्धिमत् सलसुम सागतो कटयतु कलोत् सार्थकत्वयक् लबा गनीमे हेकियाव पवतिन अतर ओबगे धार्मिक भावय वैडि दियुनु करवा गनीमट सिते शक्तिय वैडि दियुनु करवा गनीमट चित्त शक्तिय वैडि दियुनु करवा गनीमट कटयतु कर आगमिक कटयतु कर यापत सलसा गन्नामिन धन्वा सिटिन अतर हृदय रोग पिलिबंदवद धनय सह अस्थि संबंधव रोग पीडा संबंध सलकिलिमत्वीम वाहन पदवन ऐक्नम वेगें वाहन पदवीम नोकिरीमटा नोएक अपरीक्षाकारी रेकियाकरणायनं तमंगी ये अपरीक्षाकारी ते मिधि कटयतु किरीमटा वगबलागन्नामिन तुला लग्नेमि ओबट दन्वा सिटिनो उच्चिक लग्न कुजट आयात उच्चिक लग्न उपतलाद ओबगे हत्य निभावे सा दुलस्य निभावे अधिपति ग्रहयावेन्ने शुक्र ग्रहयाय एक एम शुक्र ग्रहया ओबगे लग्न हतरवेनि भावे वन कुंभ राशिगतव दिग्बलव दिदास विसितुने इकाई विसिदेक सिट दिदास विसितुने देकाई दासे दक्वा गमन करन अतर सेनसुरुद सहसेत्र बलें ससमहा पुरुषें योग बलें हतरवेनि भावे गमन किरीम तुल मे सेनसुरुट यम यम लोकोत्तर पेत्तट नम्यशीली भावे वेडि सेनसुरुट शिखुरु लौकिक तत्त्वयन् निर्माणे करवादी सम्मिक्षणे कर ओबगे सितुं पेतुं आकल्प समबरतावयक् ऐति करीमट मेम कालय तुल कटयतु करन हेयिन ओबट ओबगे गेदुर यान वाहन संबंधव यम किसी दिवनुवक अभिवृद्धियक् सलसा गनीमटत् इदकडं संवर्धने करवा गनीमटत् वतुपिटी आश्रित कटयतु करन अयट एवा वेडि दिवनु करवागेन ओबगे दिवनुव ඇති කරවා ගැනීමටත් හැකියාව පවතින ඒ සඳහා සිත යොමු කරන කාලයක් නිර්මාණය වී තියෙන හේයින් උච්චික ලග්නීමේ ඔබට මේ සිකුරුගේ ග්‍රහමාරුව සුභවාදී වන අතර බුද ධනස්ථානගතව සිටීමත් ගුරු පස්වෙනි භාවී පූර්ණ පුන්නස්ථානයේ සිටීමත් නිසා ඥානීය බුද්ධිය පහළ වීමත් සරසුන්සාගතව දුරදිග බලා කටයුතු කිරීමේ හැකියාවත් उच्चिक लग्न में ओबट एतिवेन हेन मेम काले तुल तमंगे तींदु तीर्ण हुंद सलसुन सागतो कर बुद्धिमत्त द्यत्किरीमी हेकियावद ओबट एतिवेन आतर प्रियमनाप वचन भाविता किरीम तुल सा वेदगत अर्थान्वित वचन भाविते तुल अन्यांगे प्रसन्नतावे अन्यांगे प्रसादे ඔබට ලැබී ඔබගේ කටයුතු සාර්ථක කරවා ගැනීමට හැකියාව ලැබෙන අතර මිල මුදල් භවෝග සම්පත් ලැබීමටත් මානසික ශක්තිය චිත්ත ශක්තිය වැඩි දියුණු කරවා ගැනීමටත් උච්චික ලග්න හිමි ඔබට මෙම කාලය තුල ඇති වෙනවා යත ඉබෙවින් ඔබට සාර්ථකත්වයක් ලබා ගැනීමේ හැකියාව පවතී යම් යම් ප්‍රඥාකාරී තත්වයන් මැදී උද තමන්ගේ अभिलाषन इष्ट सिद्ध करवा गनीमट हेकिवनवायत कुज तवदुरट हत्यनि भावे गमन किरीम तुल तमंगे सहकारुहो सहकार्य समग यम्यम गेटुम मतगेटुम अदास समान नोईम वेनिदे अतिवीमिन बाधा अवेरता अतिवेन कालयाक निर्माणे वेन नमुत एवा समने करगनीमे वासना गुणेदो ओबट पवती उपतेदी ඔබගේ සිකුරු බලවත්ව සිටියෙක් නම් සරසුරු බලවත්ව සිටියෙක් නම් මේ ග්‍රහගෝචරයේ ඊටම සුභවාදී වන අතර නව වර්ෂයේ ඔබගේ බලාපොරොත්තු ඒ ආකාරයෙන්ම සලසුම්සාගතව කටයුතු ඉෂ්ට සිද්ධ කරවා ගැනීමට හැකියාව ශක්තිය වාසනා ගුණය ඔබට ඇතිවන කාලයක් වන අතර උපතේදී සිකුරු දුර්වලව සිටියයට කුජ දුර්වලව සිටියයට සනි දුර්වලව සිටියයට බාධා අවිරතා මැද්දී කටයුතු කරවා ගැනීමට හැකියාව ඇති වෙනවා ඇත සෙනසුරු හතරේ ගමන් කිරීම තුල ඔබ තුල ධාර්මික සිතුවිලි පහළ වෙන අතර ලෝකෝත්තර ශක්තියින්
නිර්මාණයේ වැඩි ඉඩක් පවතින අතර භෞතික සම්පත් වලට වඩා චිත්ත ශක්තිය වර්ධනය කරගෙන ලෝකෝත්තර තත්ත්වයට යොමු වීමේ වාසනා ගුණයද ඔබට මෙම කාලය තුල ඇති වෙන හේන් ඒවා ගැන ඔබ බුද්ධිමත් බලා ඔබගේ උපතේදී ග්‍රහ ගෝචරයේ නියම ආකාරයෙන් පරීක්ෂා කර බලා දෝෂ තියෙනවා නම් ඒ දෝෂ සමනය කරගෙන චන්ද්‍ර කේන්ද්‍රයේ භාව කේන්ද්‍රයේ සහිතව අංග සම්පූර්ණව ගැඹුරින් කේන්ද්‍රයේ පරීක්ෂා කර බලා කටයුතු කළොත් ඔබට සාර්ථකත්වයක් අභිවෘද්ධියක් සලසා ගැනීමේ හැකියාව මෙම කාලය තුල හොඳ ආරම්භයක් ලබා ගැනීමට හැකියාව පවතින බව දන්වා සිටිනවා ඔබට ජය වේවා ධනු ලග්නය විශ්වකේන්ද්‍රයේ භාග්‍යස්ථානයේ වන ධනු ලග්නයේ උපත ලද ඔබට ඔබගේ 6 වෙනි භාවය සහ 11 වෙනි භාවය අධිපති ග්‍රහයාවන්නේ සිකුරුය එම සිකුරු ඔබගේ වික්‍රමස්ථානයේ වන 3 වෙනි භාවයට පැමිණ සෙනසුරු සමග සංයෝග වී කුජගේ දිනට නැගතේ ගමන් කිරීම තුළ ඔබට ආත්ම ශක්තිය චිත්ත ශක්තිය වර්ධනය කරවා ගැනීමටත් හොඳ සහෝදර සබඳතා ගොඩනගා ගැනීමටත් හැකියාව පවතින අතර අන්යන් හා සමග සහෝදරත්වයෙන් කටයුතු කිරීමේ හැකියාව මේ තුලින් ඔබට ලැබෙනවා ඇත ඔබගේ සෙනසුරු ග්‍රහයා ඊටාම බලවත්ව ජයයෝගයෙන් වික්‍රමස්ථානගතව ගමන් කරන හේයින් ඔබට ආත්මශක්තිය ධෛර්යය ලැබෙන අතර සිකුරු දෙම ස්ථානයට පැමිණ මිත්‍රශීලීව සෙනසුරු සමග ගමන් කිරීම තුළ එහිට එයට අවශ්‍ය ශක්තිය සහ ලෞකික ශක්තිය ලබා දී මතක ශක්තියද වර්ධනය කරවා දී හොඳ ගැම්මක් හොඳ පෞරුෂත්වයක් ලබා ගැනීමට ඔබට උදව් කරනවා ඇත එබැවින් ඔබ කුසිකාර්මික කටයුතු වලදී සිටින්නා වූ ධනු ලග්න හිමියන්නම් එම කටයුතු වලදී උසස් ප්‍රතිඵල ලබා ගැනීමේ හැකියාව පවතින අතර අන්යන් සමග සහයෝගයෙන් කටයුතු කිරීමේ හැකියාව අන්යන්ගේ උදව් උපකාර ලබා ගැනීමේ හැකියාවද පවතිනවා ලග්නාධිපති තවදුරටත් හතරවෙනි භාවයේ ඉතා බල සම්පන්නව ගුරු හංස යෝගයෙන් ගමන් කරන හේයින් ඔබට වාසනා ගුණය මෙන්ම ගේදොර ආශ්‍රිත සම්පත් වැඩි දියුණු කරවාගෙන ගෙදර සමගිය සාමය ශක්තිමත් කරගැනීමේ හැකියාව පවතී කුසිකාර්මික කටයුතු වල නියලී සිටින අයට වැවිලි ක්ෂේත්‍රයේ නියලී සිටින අයට උසස් ප්‍රතිඵල ලබා ගැනීමේ හැකියාව සහ ඒ සඳහා තව තවත් ඉඩකඩම් සංවර්ධනය කරගැනීමට සිත් යොමු වීම තුළ ඔබට අනාගතය ගැන බලා හොඳ තීන්දුව తీරන ගැනීමේ හැකියාව මෙම සිකුරුගේද සහයෝගය ඇතිව කරගෙන යාමට හැකියාව පවතින හේයින් ඔබට ධනු ලග්න හිමි ඔබට මෙම ග්‍රහ ගෝචරය මධ්‍යම ප්‍රතිඵලදායක වෙනවා. නමුත් ඔබගේ ධනු ලග්න හිමි අය දරුවන්ගේ රාහු පස්වෙනි භාවයේ ගමන් කිරීමත් නිසා අධ්‍යාපනය ලබන දරුවන්ට නොයෙක් පීඩා අවහිරතා ඇතිවීම සහ මතක සත්‍යයට යම් යම් පීඩා ඇතිවීම තුළ අධ්‍යාපනයේ පසුබැසීම් සහිත කාලයක් නිර්මාණය වෙන හේයින් ඒ සඳහා ඔබගේ ධනු ලග්න හිමි දරුවන් සිටිනම් ඒ ධනු ලග්න හිමි දරුවන් මේ ගැන අවධානය යොමු කර මේ රාහුගේ දෝෂ නිවාරණය කරවාගෙන කටයුතු කළොත් සාර්ථකත්වයක් ලබා ගැනීමට හැකියාව පවතිනවා. එබැවින් ඔබ කළ යුත්තේ ඔබගේ ජන්මපත්‍රයේ නියම ආකාරයෙන් පරීක්ෂා කර බලා චන්ද්‍ර කේන්ද්‍රයේද විද්‍යාත්මක භාව කේන්ද්‍රයේද සකසා මාදසා අතුරු දසා ගණනය කරගෙන යෝගිනි දසාද ගණනය කරගෙන දෝෂ තියෙනවා නම් ඒ වාට දෝෂ නිවාරණ පූජාවල් පවත්වා සාර්ථකත්වය ලබා ගැනීමට තමුන්ගේ වැඩිම අංශක ගණනක් ගිය ග්‍රහයා බලවත් කර ගැනීම යෝගකාරක ග්‍රහයා ඔබගේ රවි ග්‍රහයා රවි ග්‍රහයා බලවත් කර ගැනීම හෝ ගුරු බලවත් කරගත හොත් ඔබට සාර්ථකත්වයක් ලබා ගැනීමට හැකියාව පවතී. ඔබට තිබෙන්නා වූ අසුභතාවන්නේ උපතේදී සෙනසුරු දුර්වලව සිටි අයට ගුරු දුර්වලව සිටි අයට සිකුරු දුර්වලව සිටි අයට අපේක්ෂිත අරමුණු කරා යාමට හැකියාව ලැබෙන්නේ නැත. යම් යම් බාධා අවිරතා ඇති වෙයි. එබැවින් ඒ ගැන විමසා බලා කටයුතු කළොත් සාර්ථකත්වයක් ලබා ගැනීමට හැකි වෙනවා ඇත. ධනු ලග්න හිමි ඔබට ජයෙන් ජය වේවා. මකර ලග්නය මකර ලග්න හිමි ඔබගේ
योगकारक ग्रहयावन्ने शिकुरुग्रहयाय एम शिकुरुग्रहया 2023 जनवरी मस 22 सिट 2023 फेब्रुवारी मस 16 दक्वा उभगे धनस्थान गतो गमन करन अतर उभगे लग्नाधिपति सेनसुरुद इता बलवत् जययोगेन धनस्थान गतो गमन कराय शिकुरुग्रहया योगकारक ग्रहया विमिं उभगे धनस्थान गतव गमन किरीम तुल उबट मिलमुदल बवभोग संपत् अतिकरगनी मटति बिच्चि बाधा अविरता बोहोदुरट इवत्वी यनातर उबगे सार्थकत्वयक् लबा गनीमट उबगे जीविते नव दक्मक सहितव होंद फाउंडेशन एकक् दमा गनीमट मेम सिकुरुगे गह गोचरय उबट इवाल वेनवा अत एबविन उब कलयुत्ते इदा बुद्धिमत्व धार्मिक कटयुतु वलिन धार्मिक व्यापार वलिन धार्मिक आदाय मार्ग वलिन उत्पादन शक्ति वेडिदुनु करोवागेन रकी रक्षा होवेवा व्यापार कटयुतु होवेवा तमुंगे गेदर वत्तपिटिया आश्रित होवेवा ए कटयुतु वर्धने करगेन होंद शक्तिमत् आदाय मार्गयक् सक्षा गनीमट मे नव वर्षे 2023 वर्षे होंद शक्तिमत् प्रवेशेकिन कटयुतु कलोत् सार्थकत्वयक् उसस् जीवन तत्वक अतिकर गनीमट ओब अपेक्षा करन मिलमुदल बहुभोग संपत् अतिकरवा गनीमट शक्तिय धैर्य ओबट लबेनवा अत सिकुरु धनस्थान गतो गमन किरीम ओबट शुभवादी वन अतर योगकारक गाया धनस्थाने बलवत् शनि समग गमन करनेहिं धार्मिक भावेन मिलमुदल उपयागनीमट हकियाव पवति नमुत् उपतेदी सेनसुरु दुर्वलव सिटियायेक्नं शिकुरु दुर्वलव सिटियायेक्नं एहि निसि प्रतिफल लबेन्ने नति बवद दन्वा सिटिन अतर 22 वनि दीर्घानाधिपतियागे दशाव गत करन अयिन्नं एमगिन्द पीडा ऐतिवेयि उपतेदी संदुग्रहाया देके हो कटक राशिगतव हो सिटियायेक्नं बाधा अविरता सित्तवल ऐतिवीम सा नोएक अमनापक ऐतिवीम मध्य कटयुतु किरीमट हेकियाव पवती मकर लग्ने उबगे राहु हतरे पूज पहे गमन किरीम होंद नत उबट मकर लग्ने दर्वंट तरमक पीडाकारी वे एबविन दर्वन आरक्षा कर गनीमट मकर लग्ने अय वडात बुद्धिमत्वय युतुय कुज अश्विन भावे सिकुरुगे वृषभ राशि गमन करनहीन दर्वंट अनतुरु पीडा सहिताय एवं एगन अवबोध करगेन कटयतु करनमें मकर लग्न ओबट दन्वा सिटिन अतर ओबगे यम यम बाधा अविरता वत्करा गनीमट सित यमुकरन अयक नंग ओब कलयुत्ते ओबगे जम्मपत्ते नियमाकारें परीक्षा कर बला गमरुं परीक्षा कर बला दोष निवारण अवश्य नटयुत करगेन शक्तिमत् आकारें जीवित मून धीम धीमवन अतर उबट अतिवेन विज्ञाने सदी अत्ते अशुभवादे सितुवेलि निशा ये विज्ञान शक्ति अट यापत् सितुवेलि संपेशने करवागेन योनिसो मनसिकारें जीविते गतकिरीमट वगबलागन्नामिन उबट धन्वासिरिमि कुंभलग्ने कुंभलग्न हिमी ओबगे योगकारक ग्रहयावन्ने शिकुरुग्रहयाय यम शिकुरुग्रहया ओबगे लग्नगतव 2023 जनवरी 22 सिट फेब्रुवारी 16 दक्वा इता बलवत् गमन करन अतर लग्नाधिपति सेनसुरुद ससमहा पुरुषयं योगें गमन किरीम तुल मेतेक पसुगे कालवल ओब विंदी येलु करदर बाधा अवैरता इवत्ति ओबगे जीविते इताम सार्थक संधिस्थानेकट पेमिन सिटिनातर इदिरियेदी ओबट इता शुभवादी उसस् तत्त्वयक् निर्माणय करगनीमट हेकियाव पवतिनातर ओबट बुद्धिय सा सरसुम सागत ज्ञानय पवतिन कुंभलग्नहिमि अयक् नं ओबट सियलु अवहिर बाधा इवत् करवागेन दुर्दक्षिणा ज्ञानें सलसुम स्वागतव कटयुतु कर ओबगे सार्थकत्वय लंगाकर गनीमट हेकियाव मेम सिकुरुगे
ග්‍රහගෝචරය තුල පවතින අතර සෙනසුරු වසර දෙකහමාරක කාලයක් ලග්නගතව ගමන් කරන හේයින් ඔබට සත්‍යමත් ආකාරයෙන් හොඳ ආර්ථික ශක්තියක් ගොඩනගා ගැනීමට මෙන්ම ලෞකික ජීවිතයේ සිතුම් පැතුම් ඉටු කරවා ගැනීමට සුභවාදී කාලයක් නිර්මාණය වී ඇති බව දන්වා සිටින අතර මෙම සිකුරුගේ ග්‍රහ ගෝචරය ඔබට වඩාත් සුභවාදී වන අතර දියුණු අභිවෘද්ධිය තම ජීවන පෞරුෂත්වය ගොඩනගා ගැනීම මෙන්ම ආත්ම අභිමානයෙන් කටයුතු කිරීම තුළ ඔබගේ යහපත සිත සලසා ගැනීමට මෙම සිකුරුගේ පැමිණීම වඩාත් යෝග්‍ය වෙයි. එබැවින් මිල මුදල් භවභෝග සම්පත් සතුටින් හම්බ කරගෙන යහපත් සතුරු විරෝධකාමී ජීවිතයක් ගත කිරීමට හැකියාව කුම්භ ලග්න හිමි ඔබට පවතින අතර ඔබගේ ධනස්ථානගතව ප්‍රබල ගුරු ගමන් කිරීමත් ඉතාම සුභවාදී වෙයි. නමුත් කුජ හතරේ තවදුරටත් ගමන් කරන හේයින් මාර්තු මාස 13 වෙනිදා දක්වා තරමක් නිවාස සම්බන්ධව අර්බුදකාරී තත්ත්වයන් ඇති වෙනවා ඇත. ඒ ගැන සුපරික්ෂාකාරියෝ බලා දෝෂ තියෙනවා නම් ඒවට අවශ්‍ය ප්‍රතිකර්ම කරගෙන යහපත සිත සලසා ගන්නා මෙන් කුම්භ ලග්න ඔබට දන්වා සිටිනවා. රාශි චක්‍රයේ අවසන් රාශිය වන්නා වූ මීන රාශිය සම්බන්ධව අපි මීළඟට පරීක්ෂා කර බලමු. මීන ලග්න හිමි ඔබගේ ලග්නාධිපති ගුරුවන අතර ගුරු ලග්නගතව ගමන් කරන අතර 2023 ජනවාරි මාස 22 වෙනිදා සිට 2023 පෙබරවාරි 16 දක්වා ලෞකික ඉෂ්ට ග්‍රහයාවන සිකුරු ග්‍රහයා ඔබගේ 12 වෙනි භාවයේ ගමන් කරන කාලය තුල ඔබට ඇතිවිය හැකි යහපත මෙන්ම ඇතිවිය හැකි බාධා අවිරතාද ගැන පරීක්ෂා කර බලමු. ඔබගේ ගුරු ලග්නයේ දිග්බල වීම ඉතා සුභවාදී වන අතර පෞරුෂත්වය වර්ධනය කර ගැනීමට ආත්ම ශක්තිය වර්ධනය කරවා ගැනීමට මෙන්ම කෝටියක් දෝෂ භංග කරගෙන යහපත් සිතුවිලි ජනිත කර ගැනීමට මෙම ග්‍රහගෝචරය සුභවාදී වන අතර පරිශ්‍රමයට පොදු ජන නායකත්වයට රජයටද කාරකත්වයේ දරන සෙනසුරු 12 වෙනි භාවයේ සිය සෞම්‍ය රාශිය වන කුම්භ රාශිගතව ගමන් කරමින් සිටින අවස්ථාවේදී ප්‍රබල සිකුරු ග්‍රහයා 3 වෙනි භාවය වන වික්‍රමස්ථානයේද 8 වෙනි භාවයේද අධිපති සිකුරු ගෝචර ගමනින් 12 වෙනි භාවයට පැමිණීම තුළ ඔබගේ ලෞකික සහ ලෝකෝත්තර යන සම්මිශ්‍රණ අදහස් ඇතිවීම තුළ යම්කිසි සමබරතාවයක් ඇතිවීමේ ප්‍රවණතාවය පවතිනවා. උපතේදී සෙනසුරු කුම්භ රාශිගතව සිටි අයට ලෝකෝත්තර ඥානය ලබා ගැනීමට ශක්තිය ඇතිවන නමුත් මේ සිකුරුගේ පැමිණීමත් සමග ලෞකික සිතුම් පැතුම්ද ජනිත වීම තුළ යම් යම් කටයුතුවලදී මධ්‍යස්ථ මතධාරී තත්ත්වයකින් කටයුතු කිරීමට ඔබට සිත් පහළ වෙනවා. එබැවින් සෙනසුරුගේ මේ ධාර්මික සිතුවිලි තව තවත් වර්ධනය කරගෙන ඔබ කරන කියන කටයුතු ඉතා නිර්පාක්ෂිකව ධාර්මික ආකාරයෙන් කරවා ගැනීමටත් සමාජීය කටයුතු සුභසාධන කටයුතු කරගෙන යාමටත් ඔබට මේ සිකුරුගේ ශක්තිය ඉතාම ආශිර්වාදයක් වන පිහිටීමක් වන අතර සිකුරු ඒ සඳහා අවශ්‍ය පසුබිම ඔබට සකසා ගැනීමට මම්පෙත් විවර කර දෙන කාලයක් නිර්මාණය වෙනවා. එබැවින් මෙම සිකුරු තරමක් දුරට සුභවාදීත්වයක් ඇති කරන අතර එමගින් ඔබගේ අර දැඩි මෝක්ෂගාමී අදහස් පාලනයකට ලක්වෙන හේයින් ඔබට සමබරතාවයෙන් ඔබගේ සිතුම් පැතුම් පවත්වාගෙන යාමට සිදුවෙන බව දන්වා සිටින අතර උපතේදී සෙනසුරු බලවත්ව සිටි අය මෙම කාලය තුළ සුභසාධන කටයුතු වලට මෙන්ම මිනිසෙයින්ගේ දුක් විඳින මිනිසෙයින්ගේ යහපත වෙනුවෙන්
ඒ සෙනසුරුගේ බලාපොරොත්තු ඉෂ්ට සිද්ධ කරවා ගැනීමට අවශ්‍ය පසුබිම සමාජගත කිරීමට ඔබගේ සිත යොමු වෙන අතර සමාජ සිරිත්විරිත්සා ගුණකරක භාවයන් වර්ධනය කරවා ගැනීමට යොමු වෙන පිහිටීමක් මේ තුලින් නිර්මාණය වෙනවා ජීවිතයේ ගත කිරීම පුණ්‍ය ශක්තිය වර්ධනය කරවා ගැනීමට කුසල බලය වැඩි දියුණු කරවා ගැනීමට යථාබෝධයෙන් කටයුතු කිරීමට මීන ලග්න හිමි අයට මෙම කාලයේදී වඩා යහපත් වන අතර දාන ආදී කුසල ධර්මයන් කිරීමටද වඩා යෝග්‍ය වෙනවා ආගමට දහමට පිනට සිත යොමු වෙන අතර මොක්ෂකාමීත්වයේ වැඩි දියුණුවීම තුළ සෙනසුරු ග්‍රහයා බලාපොරොත්තු වෙන්නා වූයේ උසස් තත්වයන් නිර්මාණය කරවා ගැනීමට උපතේදී සෙනසුරු බලවත් අයට හැකියාව ලැබෙන අතර සිකුරු බලවත්ව සිටියේ නම් ඒ සඳහා සමාජ සුභ සාධන කටයුතු වලට මීන ලග්න හිමි ඔබ යොමු වෙන කාලයක් වනතු අතර ඒ තුලින් ඔබගේ පුණ්‍ය ශක්තිය වැඩි දියුණු කරවා ගැනීමට සංසාර දෝෂ නිවාරණය කරවා ගැනීමට උතුම් චතුරාර්ය සත්‍ය අවබෝධ කර ගැනීමට ප්‍රඥාව වැඩි දියුණු කරවා ගැනීමට ඔබට මන්පෙත් විවර වෙන කාලයක් නිර්මාණය වෙන බව දන්වා සිටිය හැකි ඒ තුලින් ඔබට ධාර්මික ආකාරයෙන් උපයන මුදල් හදල් මෙන්ම ධාර්මික ආකාරයෙන් ඔබ උපයා සපයා ගත්තා වූ මුදල් හදල් වියදම් කර දුක් විඳින ජනතාවගෙට යම්කිසි සතුක් ශාන්තියක් කිරීමටද මෙම සිකුරුගේ ග්‍රහ ගෝචරයත් සමග ඔබට හැකියාව ලැබෙන බව දන්වා සිටිය හැකි එබැවින් පුණ්‍යකාමී අදහස් පුණ්‍යකාමී සිතුවිලි ඇතිවීම තුල මීන ලග්න හිමි අයට මෙම ග්‍රහ ගෝචරය මධ්‍යම ප්‍රතිඵලදායක වනවා ඇත ඔබ කල යුත්තේ ඔබ දැනට සෙනසුරුගෙන් ඇතිවන ලග්න ඒරාෂ්ටකයක් නිර්මාණය වී වසර අතහමාරක් පවතින ලග්න ඒරාෂ්ටකයක් සක්‍රිය වී පවතින හේයින් උපදේදී චන්ද්‍රයා සිටි ආකාරයේද පරීක්ෂා කර බලා ඒ අනුව ඔබට තියෙන දෝෂ දුරු කරවා ගැනීමටත් ඔබට තියෙන බාධක අවහිරතා ඉවත් කරවා ගැනීමටත් කටයුතු කළොත් ඔබට සාර්ථකත්වයක් ලබා ගැනීමට හැකියාව පවතිනවා ඔබ කළ යුත්තේ ඔබගේ ජම්ම කේන්ද්‍රය නියම ආකාරයෙන් භාව කේන්ද්‍රය චන්ද කේන්ද්‍රය සමග සාදා ඉතා සියුම්ම පරීක්ෂාවට ලක්කර යෝගිනි දසා යෝගිනි අතුරු දසා මෙන්ම මා දසා අතුරු දසාද ගණනය කර බලා දෝෂ තියෙනවා නම් ඒවාට ප්‍රතිකර්ම කරගෙනමින් යහපත සිත සලසා ගැනීම බව දන්වා සිටිමි සිකුරු ඔබට මධ්‍යම ප්‍රතිඵලදායක වන බව දන්වා සිටිය හැක සෙනසුරු ගහයා සෝසේත්‍රව ගමන් කරන විට මිනිසා ආගමට දහමට යොමු කරවන ධාර්මිකව ජීවත් වන අයට සහයෝගය ලබා දෙන බලවත් ග්‍රහයෙකු වන අතර සිකුරු මහජනතාව නියෝජනය කරන ග්‍රහයා වන අතර ගොවි ජනතාව නියෝජනය කරන ග්‍රහයාද වෙනවා සුරගුරු රාජ්‍ය බලය නියෝජනය කරන අතර දහවැන්නේ මිනිසාගේ මූලික අවශ්‍යතාවයන් නියෝජනය වෙනවා ආහාර ස්වයංපෝෂිත කර ගැනීමට සිකුරුගේ සෙනසුරුගේ සහයෝගය ලබා ගැනීම වඩාත් යෝග්‍ය වෙනවා ජ්‍යොතිෂ්‍ය ශාස්ත්‍රයට අනුව ඉදිරියේදී යම් යම් ගහයින්ගේ ග්‍රහ ගෝචරයන් සහ ග්‍රහ මාරු සම්බන්ධව යථා ස්වරූපයෙන් හඳුනාගෙන ඒවාට යථා ස්වරූපයෙන් කටයුතු කළොත් ඔබගේ ජීවිත සුඛිත මිතිත කරගැනීමට හැකියාව පවතින අතර ඔබ නිරන්තරයෙන්ම ආගමට ධර්මයට යොමු වී යෝනිසෝ මනසකාරයෙන් බලා කටයුතු කළොත් ඔබගේ ජීවිතයේ ඉදිරි යහපත සිත සාන්තිය සලසා ගැනීමට හැකියාව පවතින අතර ඉදිරියේදී ඇතිවෙන රෝග පීඩා තමන්ට ඇතිවෙන බාධක අවහිරතා මෙන්ම සුභ තත්ත්වයන් නිර්ණය කරගෙන ඔබට සුභ බාධක දුෂ්කරතා ඉවත් කරවාගෙන සුභවාදී පැති ඔන් කරවා ගැනීමට දුම්කම් කටොළු වලින් මිදී යහපත සලසා ගැනීමට මේ ජ්‍යොතිෂ්‍ය ශාස්ත්‍රය මගින් හැකියාව පවතිනවා
ඒතුලින් ඔබ කල යුත්තේ ඒ ජ්‍යොතිෂ ශාස්ත්‍රය පිළිබඳ දැනුමක් අවබෝධයක් ඇති ඒ මහත්යෙකුට හෝ මහත්මියකට හෝ ඔබ විශ්වාසවන්ත අයෙකුට මේ පිළිබඳව ඔබගේ උපන් දිනය උපන් වර්ෂය දිනය මාසය වේලාව ස්ථානය ලබා දී විද්‍යාත්මක භාව කේන්ද්‍රය සකසා චන්ද්‍ර කේන්ද්‍රයේද මහදසා අතුරුදසා යෝගිනී දසා ගණනය කරගෙන ඒ ග්‍රහයින්ගේ ග්‍රහ ගෝචරයන් නිවැරදි ආකාරයෙන් අවබෝධ කරගෙන ඒ ඒවාට ඇතිවිය හැකි පීඩා අවහිරතා හඳුනාගෙන ඒවාට ප්‍රතිකර්ම කරගෙනමින් ශක්තිමත් ආකාරයෙන් කටයුතු කළොත් සාර්ථකත්වයක් ලබා ගැනීමේ හැකියාව ඇති වෙනවා ඇත ඔබට බාධා අවහිරතා දෝෂ ඇතනම් මැණික් ප්‍රතිකාර මෙන්ම ග්‍රහ යන්ත්‍ර පැළඳීමද ග්‍රහ ශාන්ති පැවැත්වීමද සුභවාදී වන අතර ඊට අමතරව ඔබට ඔබගේ නමට සෙත් කවි සාදා සෙත් කවි සත් ගායන කල ඔබට ශාන්තිය සලසා ගැනීමේ හැකියාවද පවතින අතර ඔබගේ ඉෂ්ට දේවතාවා බලවත් කර ගැනීම තුල ඔබට යහපත සෙත සලසා ගැනීමට හැකියාව පවතිනවා ඇත එබැවින් ඔබ සම්මා දිට්ඨියෙන් බලා සත්‍ය අවබෝධ කරගෙන කටයුතු කර යහපත සෙත සලසා ගන්නා මෙන් සියලුම දිනාට මම ඉතාම ගෞරවයෙන් ප්‍රකාශ කර සිටිනවා ඔබ සියලු දිනාටම මේ ලැබුවා වූ නව වසර බාධා අවහිරතාවයෙන් තොර යහපත් සාර්ථක ජීවිතයක් ගත කිරීමට හැකියාව ලැබේවායි මා ප්‍රාර්ථනා කරනවා।